විල්ලිනවා අපිත් එක්ක එකන්ස් වෙලා ඉනවා අපිට පේනවා අර පිටිපස්සේ පාරේ ඉන්න ගොඩක් අය ඉනවා ඉතින් කැමති අය එන්න අපිත් එක්ක එකතු වෙන්න ආරාධනා කරනවා බොහොම ආදරයෙන් ඔය පිටිපස්සේ ඉන්නවට වඩා අපිත් එක්ක සමීපට ආවොත් මේ ප්‍රසංගේ බොහොම සාර්ථකව ඉස්සරහට අරන් යන්න ලොකු ශක්තියක් වෙනවා අපිට උනත් ඒ නිසා මෙන්න එමුනම් ඒ ආදරණීය ආදරවන්තය වෙනුවෙන් අපේම ගීතයක සුන්දරත්වය අපේ සම්බා ලයන් විද්‍යාගේ හඬින් ඔහුගේම ගීතයක් අරුන්ද දිනර්ධන කණ්ඩායමත් එක්ක මේ සුඳුරු ගීය අරුන්දදී කාමද අපුඩිය සියලු දෙනා බොහොම සෝදී